සාදරයෙන් පිළිගන්නවා ලස්සන ලෝකයේ YouTube channel එකට. අද අපි ඔයාලට ගෙනාවේ ලෝකයේ ලස්සනම වනාන්තරයක් වන ඇමසෝන් වනාන්තරය ගැන. ලෝකයේ විශාලතම වැසි වනාන්තරය වන ඇමසෝන් කැලෑව දකුණු ඇමරිකාවේ රටවල් නවයකට පුරා විහිදී පවතින ස්වභාව ධර්මයේ අසිරිමත් නිර්මාණයකි. වර්ග කිලෝමීටර් මිලියන 5.5කට වැඩි භූමි ප්‍රදේශයක් ආවරණය කරන මෙම වනාන්තරය පෘථිවියේ ඔක්සිජන් නිෂ්පාදනයට විශාල දායකත්වයක් ලබා දෙන නිසා පෘථිවියේ පෙනහළු ලෙසද හඳුන්වනු ලබයි. ඇමසෝන් කැලෑව තුළ ශාක විශේෂ ලක්ෂ ගණනක්, සතුන් දහස් ගණනක් සහ කුරුළු විශේෂ රැසක් ජීවත් වෙනවා. ජගුවාර්, ඇනකොන්ඩා, රෝස පැහැති ඩොල්ෆින්, මත්ස්‍යයා සහ වර්ණවත් මැකෝ ගිරවුන් මෙහි වාසය කරන ප්‍රසිද්ධ සත්තු අතර වෙනවා. මෙම කැලෑව මැදින් ගලා යන ඇමසෝන් ගඟ ලෝකයේ විශාලතම ජල ප්‍රවාහනය සහිත ගඟ ලෙස සැලකේ. එය කිලෝමීටර් දහස් ගණනක් දිගින් යුක්ත වන අතර එහි අතු ගංගා සිය ගණනක් පවතී. නමුත් අද ඇමසෝන් කැලෑව විශාල අභියෝගවලට මුහුණ දෙමින් සිටී. වන විනාශය, ගිනි ගැනීම් සහ නීති විරෝධී දැව කැපීම් නිසා මෙම අගනා පරිසර පද්ධතියට තර්ජනයක් එල්ල වී ඇත. එහෙත් තවමත් ඇමසෝන් කැලෑව පෘථිවියේ ජෛව විවිධත්වයේ හදවත ලෙස පවතී. එය ස්වභාව ධර්මයේ බලය, අලංකාරය සහ අභිරහස එකට එකතු වූ අසිරිමත් ලෝකයකි. මෙවැනි තවත් පුදුමාකාර සතුන් සහ ලෝකයේ අභිරහස් ගැන දැනගන්න අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න..